බල්ලෝ මෙහෙ නෑ නෝනේ. ඔයාලා උස්සගෙන තමයි යන්න වෙන්නේ. ආ උස්සගෙන ගිහිල්ලා ලයිට් නැති හැටි. වෙනවා කෑල්ලෙන් කෑල්ල ලයිට් නෑ. හරි. දැන් තැන් වල නෑ මොකුත්. හරි ඔය තමයි තියෙන්නේ. ඔතන එළියේ තනි කර තියෙන මුහුද. ඔයාලට උදේ වරුවක ආව නම් තනි මුහුදක් බලා ගන්න පුළුවන්. තනි නිල් පාට මුහුද තමයි ඔකෙන් එහා පැත්තට තියෙන්නේ. ඉතින් ටික ටික යම් යම් දේවල් ටිකක් සිද්ධ වෙලා අද යමක් කරගන්න පුළුවන් තැනකට ඇවිල්ලා තියෙනවා. හරි. එතකොට ඔය සියල්ල වෙන්න පටන් ගත්ත තැන එක පොයින්ට් එකක් කවුරු හරි ඇහුවොත් මේ හැම දෙයකටම මුල වුණේ මොකද්ද කියලා ඒ ලෙවල් රිසල්ට් එක. හැම දෙයකටම පටන් ගත්ත තැන ඒ ලෙවල් රිසල්ට් එක. එතනින් ඉස්සරහට ඔයා මොකද්ද කරන්නේ? ඒක මොකක් හරි. හැබැයි එතනින් එන කොන්ෆිඩන්ස් ලෙවල් එක පිස්සු හැදෙනවා. හරි. ඒ එන කොන්ෆිඩන්ස් ලෙවල් එක ඒ ලෙවල් රිසල්ට් එකෙන් යකෝ මම මගේ කියලා දෙයක් කරා, මම මගේ කියලා දෙයක් අචීව් කරා කියලා එන ඒ කොන්ෆිඩන්ස් එක කොහෙද ඉන්න කියන ප්‍රශ්න මං ඉවර වෙද්දි ඉන්න කියලා කිව්වනේ. ඉන්නේ ගෙදර තමයි ඉන්නේ. ගෙදර කියන්නේ මම ඉන්නේ ගෙදර ඉන්නේ මං. හරි. මේ තැන ගැන කියන්නේ ඉතින් ඇපාර්ට්මන්ට් එකක් මේක. මම කියන්නේ අපේ අම්මලා තාත්තලා ඉන්න තැන ඇරුණාම මම තව ඉන්න ඇපාර්ට්මන්ට් එකක්. ඇපාර්ට්මන්ට් එකේ ලොකේෂන් මේ සිනමන් ලයිෆ් එක ඇපාර්ට්මන්ට් එකක් මේ. හරි. ඔව් ඊට පස්සේ පේන ITC එක තමයි. ඔව්. ඒකේ ලයිට් නෑ. ඒකේ ලයිට් යනවා. හරිද? ඒකේ මාර ප්‍රශ්නයක් තියෙනවා. දැන් අපි හිතන් ඉන්නේ මාර මේවා කියලානේ. මේ ඒකේ ලයිට් යනවා කියන්න බෑ මේක. මම කියන්න හොඳ නැතද YouTube live වල ප්‍රසිද්ධියේ. ඒකේ කෑල්ලෙන් කෑල්ල ලයිට් යනවා. හරිද? මම මේ දැන් සෙෂන් එක ඉවරයි ළමයි. මේ නිකන් යන්න පුළුවන් අපි මේ නිකන් කයිවාරුවක් ගහන්නේ. අර වන්දි ඉවරලා සෙෂන් එක ඉවරලා ඉතින් සාමාන්‍යයෙන් පොඩි වෙලාවක් ඔහෙ මේ අපි අතින් කයිවාරුවක් අර මෙහෙන් ගැහෙන්න ඉඩ තියෙනවා. මේ එතකොට හෙට පන්ති අනම් මනම් තියෙන මේ දේවල් සම්බන්ධ විශේෂ උවමනාවක් නැති ළමයින්ට යන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නෑ. මේ ඔව් ඕකේ ලයිට් යනවා. ඒක පෙන්වන්න බැයිද දන්නේ නෑ ඔයගොල්ලන්ට. පුළුවන්කමක් තිබ්බොත් කොහොමද පෙන්වන්නේ? ඒත් ලැප් එකෙන් පෙන්වන්න වෙන්නේ නේද? මේක ෆෝන් එකේ වගේ කැමරාවට මාරු කරත් ඇහැයිද අපිට? ඒත් එතකොට ඇහෙන්නේ නෑ කියන ඒවා නේ. ලැප් එක උස්සා යන්න වෙනවා එහෙම වුණොත්. ඒකේ කෑලි කෑලි ලයිට් නෑ. හොඳ නැතුවත් ඉතින් මේවා මෙහෙම පෙන්වන්න මේ ප්‍රසිද්ධියේ. ඒ මිනිසුන්ගේ තත්ත්වයට හරිනේ නෑ. පොඩි මොකක් හරි තාක්ෂණික ප්‍රශ්නයක් මොකක් හරි එකක්. ඉන්න බලන්න මොකක් හරි කරගන්න පුළුවන්ද කියලා. බල්ලෝ මෙහෙ නෑ නෝනේ. ඔයාලා උස්සගෙන තමයි යන්න වෙන්නේ. ආ උස්සගෙන ගිහිල්ලා ලයිට් නැති හැටි. වෙනවා කෑල්ලෙන් කෑල්ල ලයිට් නෑ. හරි. දැන් තැන් වල නෑ මොකුත්. හරි ඔය තමයි තියෙන්නේ. ඔතන එළියේ තනි කර තියෙන මුහුද. ඔයාලට උදේ වරුවක ආව නම් තනි මුහුදක් බලා ගන්න පුළුවන්. තනි නිල් පාට මුහුද තමයි ඔකෙන් එහා පැත්තට තියෙන්නේ. හරි නේ. අපි වැඩ ඉවර කරමුද එහෙනම්? රූම් ටුවර් එහෙම බෑ. හරි අපි එහෙනම් ඒකත් එක්ක අද සෙෂන් එක ඉවර කරමු. ඔව් හරිද? ඒ කියන්නේ ඒවා ඇත්තටම මේ පොඩ්ඩක් ඒක කියන්නම් ඕනේ නිකන් මං ළමයෙක් කියප එකක් දැකපු හින්දා. අපි මුලින්ම කොළඹ ආවට පස්සේ පළවෙනි වතාවට කොළඹ ආවට පස්සේ මේ අපි රෙන්ට් එකට ඉඳලා ගෙදරක පස්සේ ගෙදර අපි ගන්නවා සල්ලි වලට. මේ ඕකේ අපි යනකොට මුලින්ම යනකොට තියෙන්නේ එක සාලයක් තිබ්බා පොඩි කාමරයක් තිබ්බා. මං දැන් එතකොට හොස්ටල් ඉඳලා මම මේ හොස්ටල් එකෙන් අද්ද බද්ද එනවා එළියේ කියන්නේ. මේ මොකද්ද කිය කිය හිටියේ? පළවෙනියට එන්නේ මේකේ මේ සාලයක් තිබ්බා. සාලේ තිබුණා තව එක කාමරයක්, කාමර එකක් තිබුණා, කුස්සියක් තිබුණා, වටේට ටකරන් ගහලා තිබ්බ කුස්සිය. කියන්නේ අපේ ගමේ තිබුණ සාමාන්‍යයෙන් මැද මට්ටමේ ගෙදරක් තිබ්බා. මේ කොළඹ ආවට පස්සේ මුලින්ම එතකොට ඒක කොළඹ ඇවිල්ලා ඉඩමක් ගන්නට ගමේ සල්ලි වලට බෑනේ කොළඹ ඉඩම් ගන්න. චූටි මේ උණ්ඩුවක් වගේ ඉඩමක් ගත්තේ. දැන් ඒක නෙමෙයි අපි ඉන්නේ තාම ඒ ඉඩම තියෙනවා. කොහොම හරි ඒක මෙහෙම සාලේ තියෙනවා. ඒ සාලේ තියෙන්නේ සාලේ උස්සලා තියෙන සාමාන්‍යයෙන් ඒ කාලේ අපි මුලින්ම යනකොට තිබ්බ බිම් මට්ටමට ඒ සාලෙට අදාළ ෆවුන්ඩේෂන් එක උස්සලා තියෙන්නේ සාමාන්‍යයෙන් අඩි කීපයක් ඉන්න ප්‍රමාණයක් උස්සලා තියෙන්නේ. මොකද මේ ඒක ගම් වතුරට එහෙම යට වෙන එහෙම ගෙදරක්. ඒ ගෙදරට මුලින්ම යනකොට ඒ යන්න තියෙන්නේ නිකන් මඩ ගොහරුවක් වගේ එකක් මැදින් තියෙන්නේ. පාරේ ගල් තියලා තියෙනවා. නිකන් ලොකු ගල් තියලා අපි ඒ වගෙන් ඇවිදගෙන තමයි ගෙදර සාලෙට යන්නේ. සාලෙට එහා පැත්තේ කාමරයක් තියෙනවා. මේ කාමරේ දෙන්නේ ඒ කාලේ පාඩම් කරන කවුරු හරි කෙනාට අයියා ඒ ලෙවල් කරන කාලේ අයියට ඒ කාමරේ හම්බුණා. ඒ වගේ තමයි ඒ කාමරේ දෙන්නේ. ඊට පස්සේ මේ සාලේ තමයි අනිත් හැමෝම ඉන්නේ. අම්මලා තාත්තලා මම මල්ලි අපි ඔක්කොම සාලේ හිටියේ. කුස්සියක් තිබ්බ පොඩි ටකරන් ටිකක් ගහලා වගේ එහෙම පස්සේ ඉතින් ටික ටික යම් යම් දේවල් ටිකක් සිද්ධ වෙලා අද යමක් කරගන්න පුළුවන් තැනකට ඇවිල්ලා තියෙනවා. හරිද? එතකොට ඔය සියල්ල වෙන්න පටන් ගත්ත තැන එක පොයින්ට් එකක් කවුරු හරි ඇහුවොත් මේ හැම දෙයකටම මුල වුණේ මොකද්ද කියලා ඒ ලෙවල් රිසල්ට් එක. හැම දෙයකටම පටන් ගත්ත තැන ඒ ලෙවල් රිසල්ට් එක. එතනින් ඉස්සරහට ඔයා මොකද්ද කරන්නේ? ඒක මොකක් හරි. හැබැයි එතනින් එන කොන්ෆිඩන්ස් ලෙවල් එක පිස්සු හැදෙනවා. හරිද? ඒ එන කොන්ෆිඩන්ස් ලෙවල් එක ඒ ලෙවල් රිසල්ට් එකෙන් යකෝ මම මගේ කියලා දෙයක් කරා, මම මගේ කියලා දෙයක් අචීව් කරා කියලා එන ඒ කොන්ෆිඩන්ස් එක පිස්සු හැදෙනවා. ඒ කියන්නේ ඒකෙන් ළමයි ඔයා වැඩක් ගත්තම ඔයා වැඩකට වහින්නේ දේවල් පුළුවන් එකෙක් විදියට. අර මිනිස්සු ගැන කතන්දර දාලා නෑ. ටියුෂන් වල අපි එනකොට මොන කතන්දරද කියන්නකෝ කිව්වේ නැත්තේ. ඉතින් දැන් ඒ කතන්දර කිසිවක් නෑනේ. අපි ඒ තැනකට වෙනස් වෙලා තියෙනවා. එතකොට ඒ කතන්දර මොකුත් නැතුව කොන්ද කෙලින් තියාගෙන යන්න ඕන කොන්ෆිඩන්ස් එක එන්නේ අතනින්. ඔහොම කතා අපි ඉස්සරත් අහලා තියෙනවා. මීට වඩා 1000ක් ප්‍රශ්න තියෙන අපි මේක කරලා තියෙනවා. එහෙම මට එන ප්‍රශ්න මොකක් හරි මං ඒකට ෆේස් කරනවා කියන කොන්ෆිඩන්ස් එක එනවනේ. ඒක නෙක්ස්ට් ලෙවල්. ඒ හින්දා හරිද, ඔයාලා පේනවට වඩා ඔයාලා දකින්නට වඩා මේ ලෝකේ මහ ලොකුයි. ඒක මහ විශාල ලෝකයක්. ඒක දකින්න පුළුවන් නම් හරි ආස හිතෙනවා. ඒවා විඳින්න පුළුවන් නම් මරු. අර අර වගේ කැත කතාවක් තියෙද්දි මේවා ලස්සන වෙද්දි තවත් මරු. එතකොට මෙතන ඉන්න බහුතරය උඹලට එහෙම මොකුත් නැතුව ඇති. මීට වඩා අන්ත අසරණ කතන්දර ඇති ඕගොල්ලන්ට කියන්න. ඉතින් ඒ කතන්දර කවුරුත් දැන් අහන්නේ නෑ. හැබැයි අද මෙහෙම ඒ කතන්දර කියද්දි හැමෝම අහනවා. ඕක තමයි වෙනස. අර ඕගොල්ලෝ මේක දිනුවේ නැත්තම් ඔයාලගේ පැරදුන කතාව අහන්න කවුරුත් නෑ. හැබැයි ඔයාලා දිනුවට පස්සේ අර ගහන කයිවාරු අහන්න මාර මිනිස්සු ගොඩක් ලෑස්ති වෙලා ඉන්නවා. ඒ හින්දා දිනන්න මේක ඉවර කරන්න, මේක පටන් ගන්න, දිනන්න පටන් ගන්න. ඒ පටන් ගන්නම ඊළඟ මාස පහේ එන ඒ ලෙවල් ඇතුලේ කරලා පෙන්නන්න. හරි. ඒක තමයි එහෙනම් කතාව. අපි ඊළඟ මිඩ්නයිට් එකක් එක්ක හම්බෙමු. හරි නේ? වැඩේ සාර්ථකයි නේ? පොඩ්ඩක් ඉතින් මිඩ්නයිට් එක ගැන පොඩි අදහසක් ගෲප් එකට දාන්න පුළුවන් නම් හොඳයි. මේ වැඩේ සාර්ථකද මොකද කියන ඉන්ද මන්ද කියන එක ගැන. ආපහු අපි හෙට අනිද්දා දිහාට තව සෙෂන් එකකින් හම්බෙමු. ජය වේවා එහෙනම්. මහන්සි වෙලා වැඩ ටික කරන් යන්න. අපි මීටින් එක.